Aibong ole හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful and simple blouse. ඉතින් අපි බලමු කොහොමද මේ ලස්සන blouse එක පහසුවෙන් කපා ගන්න කියලා. ඉතින් මේ සඳහා ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලට මම කලින් කියලා දුන්නු semi fitted blouse එක සඳහා මූලික පතුරම. ඉතින් මේ පතුරම ආධාරයෙන් තමයි අපි මේ blouse එක නිර්මාණය කරගන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා මුලින්ම ඔයාලගේ මිමි වලට හදාගත්ත semi fitted ඒ කියන්නේ මද බුරුලක් සහිත ඒ බ්ලොක් එක පාවිච්චි කරලා ඔයාලට අවශ්‍ය කරන උස තීරණය කරන්න. ඉතින් මං ස්වභාවික ඉනේ සිට තව අඟල් 4ක් පහළට ලකුණු කරලා තියෙනවා. එතකොට මගේ සම්පූර්ණ බ්ලවුස් එකේ උස වෙනවා අඟල් 17ක්. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන විදිහට අඟල් 4ක් මේ කර පල්ල ලකුණු කරගත්ත තැන ඉඳලා අඟල් 4ක් පහළට ලකුණු කරගන්න. ඒ රේඛාවේ අඟල් 2ක් නැවත ලකුණු කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ විදිහට අලුත් අත්කට හැඩ කරගන්න. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා අපි උරහිස් ස්ලොප් එක හැඩ කරගෙන තියෙනවනේ අඟලකින් ඒක කෙලින් කරගන්න අවශ්‍ය වෙනවා. දැන් මේ ටික ආධාරයෙන් තමයි අපි අත් කොටස හදාගන්නේ. ඉතින් මේ අංශ ඩාටේ පමණයි අපි මේ බ්ලවුස් එකට මහ ගන්න. ඉතින් මේ විදිහට මම මගේ මේ සයිඩ් ඩාට් එක ට්‍රේස් කරගන්නවා මගේ පතුරමට. දැන් මේ විදිහට අඟල් භාගයක් මම අංශයෙන් හැඩ කරගන්නවා. දැන් ඔයාලා බලන්න අපි මෙතන පොඩි පටියක්කට ගහලා තියෙනනේ බෝ එකක් හැඩේ ඒක නිර්මාණය කරගන්න තමයි අපි මේ යන්නේ. අඟල් 1මාරක් විතර ඔයාලා ඉහළට උස්සලා තව අඟල් 1ක් මේ පහළ ඔයාලගේ බ්ලවුසේ වාට්ටිය මත ලකුණු කරගන්න. අඟල් 1මාරක් ඉහළට අඟලක් පල්ලට. එතකොට මේ කොටස අපි කපා ගන්න ඕනේ මැද නැම්මට කියලා අමතක කරන්න එපා. අපි මේ උරහිස හැඩ කරගත්ත ප්‍රමාණය මේ පතුරෙන් අයින් වෙනවා. මෙන්න මෙතනින් මේ කොටස කැපිලා අයින් වෙනවා. ඉතින් මේ මෝස්තරයට අනුව මේ බ්ලවුස් එක ගොඩාක් දිගට නිර්මාණය කරන්න නැහැ. ඉතින් මේ විදිහට මම කොටස් දෙකකට ගොඩාක් අවශ්‍ය වෙන්නේ නැහැ. අඟලක වගේ ප්‍රමාණයක් ඇති. ඉතින් මේක ඈඩ් කරගන්නකොට අඟල් භාගෙ තියාගෙන අලව ගන්න. ඉතින් මේ ආකාරයට ඔයාලට වෙනම පටියක් කපලා වාටි මහලා ඔයාලට පුළුවන් මේ විදිහට අල්ලා ගන්න. එතකොට බ්ලවුස් එක දෙපැත්තෙම පටි දෙකක් මේ විදිහට අපි අල්ලා ගන්න ඕන. මේක නැම්මකට දැන් නිර්මාණය වෙන්නේ. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා පිටුපස කොටසත් මේ විදිහට වෙන කොලයක ට්‍රේස් කරගන්න. ඉතින් ඔයාලට රෙද්ද මත තියලා කරගන්නවා නම් එකවර රෙද්ද මත නැම්මට තියලා කරගන්න පුළුවන්. ස්වභාවික ඉනේ සිට අඟල් 4ක් පහළට මම මේ විතර ලකුණු කරගන්නවා. ඊට පස්සේ බලන්න මේ විදිහට මම උරහිස කෙලින් කරගන්නවා. එතෙන් සිට මම අඟල් 4ක් පහළට දා ගන්නවා. කියන්නේ ඉදිරිපසට වගේම පිටුපසත් කර ගැඹුර වෙන්නේ අඟල් 4යි. ඉතින් කර පළල මෙතනදී වැඩි වෙනවා. කර පළල අඟල් 4ක් වෙනවා. කර ගැඹුර අඟල් 4ක් වෙනවා. ඉතින් කොටු කරක් තමයි අපිට නිර්මාණය වෙන්නේ.
ඉතින් මේ විදිහට ඔයාලා ඇඳගත්ත මේ රේඛාව තිරස් රේඛාව මත අඟල් දෙකක් මං ඇතුළට කරලා ලකුණු කරගත්තා. ඊට පස්සේ අලුත් අත්කට මං ඇඳගත්තා. දැන් මේ විදිහට මම අත් කොටස නිර්මාණය කරගන්න. ඉතින් මේක ආධාරයෙන් තමයි අපි අපේ අත් කොටස සම්පූර්ණ කරගන්නේ. ඉතින් ඕනෑම කෙනෙකුට මේ මිනිම ප්‍රමාණවත් මේ මෝස්තරය අනුව ඒ කියන්නේ ඔයාලගේ සෙමි පිටට බ්ලවුස් එකට අදාළ බ්ලොක් එක හදාගෙන ඊට පස්සේ ඔයාලා මේ ආකාරයට මිමි ටික සකසාගෙන ඔයාලට කරගන්න පුළුවන්. දැන් මම මේ විදිහට කොටස් රෙදි කොටසක් මත උනත් ඔයාලට මේක කරන්න පුළුවන් එකවර පතරමක් නැතුව. නැත්නම් ඔයාලා කොලයක් මත මේ විදිහට නැම්මට අරගෙන මම මේ පෙන්නලා දෙන විදිහට අතේ බ්ලොක් එක නිර්මාණය කරගන්න. අපිට මේ විදිහට පොඩි බ්ලොක් කොටසක් මෙතනදී කපලා ඉතුරු වුණානේ මේ විදිහට අතේ බ්ලොක් එක. ඒක අපි දෙකට කපා ගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට මේක අලව ගන්නවා. මතක තියාගන්න අපි ඉහළට තියන් තියෙන්නේ නැම්මට. ඊට පස්සේ අපි මෙතන මේ හැඩය පහළ මේ අලව ගන්න හැඩය ඇන්ගල් එකට තමයි තියාගන්න ඕනේ. උඩින් ඔයාලට පෙනේ චුට්ටක් මේ වැඩිපුර තියෙනවා කියලා ඒක ගණන් ගන්න එපා. අපි රෙද්දට මේ අත් කොටස තියලා මහ ගන්නකොට ඒ හැඩය පිළිවෙලට තියෙන්න ඕන. උඩින් අපිට නැම්මකට තමයි මේක නිර්මාණය වෙන්න ඕනේ. ඉතින් ඔයාලට මේ රැලි සඳහා අඟල් 3ක් 4ක් අඟල් 5ක් දක්වා වුණත් වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා දැන් මේක අල්ලනකොට ඔයාලගේ අත් කටේ ඉඳලා අඟල් 2ක් හෝ 2.5ක් ඇරලා තමයි මේක රැලි කරලා අල්ලන්නේ. මුල්ලටම අල්ලන්නේ නැහැ. ඉතින් ඒකත් මතක තියාගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ විදිහට රෙදි කොටස් දෙකක් අවශ්‍ය වෙනවා. අත් දෙකටම වාටි මහලා ඔයාලට පුළුවන් මේ රැග්ලන් ෂේප් එකට කපාගත්ත ඒ කොටසේ අල්ලගන්න කලින් මේ විදිහට දෙකක් හෝ 2.5ක් තියලා මේ රැලි කරගත්ත අත් කොටස අල්ලගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ ඉදිරිපස කොටස සඳහා මේ සයිඩ් ඩාට් එක මසාගෙන අවසානයේ තමයි අපි සාමාන්‍යයෙන් අත් දෙක අල්ලගන්න ඕනේ. ඉතින් මෙතනදී මම මුලින් ඔයාලට අත් දෙක හදාගන්න විදිහත් ඒක කොහොමද මහගන්න විදිහත් තමයි කියලා දුන්නේ. ඉතින් දැන් තමයි මම මගේ සයිඩ් ඩාට් එක මහගන්නේ. මහගන්න කියන්නේ මම ස්ටේපල් තමයි ගහන්නේ. ඉතින් ඔයාලට පේනවා ඊටාම ලස්සනට මේ බ්ලවුස් එක ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඉදිරිපසත් පිටුපසත් වැදගත්මට තමයි ගන්න ඕනේ. ඉතින් පුරුලක් එකතු කරලා තියෙන නිසා ඔයාලට කිසිම අපහසුතාවකින් තොරව මේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හමු වෙමු නැවතත් ඔයාලා හැම දිනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.